ඕකේ ගයිස්, මං අද යනවා සිටි එකට පොඩි රන් එකක් දාන්න. මං ඔයාලට පෙන්නන්නම් සිටි එකේ මොනවද තියෙන්නේ කියලා. මම දැන් සිටි එක ළඟ ඉන්නේ. මං ඔයාලට පෙන්නන්න යන්නේ සිටි එක ඇතුළට ගිහිල්ලා මං කොහෙටද ගියේ කියලා. මේ තියෙන්නේ සිටි එකේ පාක් එකක්. මේ තමයි හැමෝම දන්න Adobe headquarters එක. මේක ඉතින් Photoshop කරන කට්ටිය, වීඩියෝ එඩිටිං කරන කට්ටිය දන්නවා මේ මොකද්ද කම්පැනි එක කියලා. එතකොට මේ මම යන්නේ Zoom headquarters එක ඉස්සරහින්. ඊළඟට ඉතින් මම සිටි එකේ රන් එක ඉවරලා ගෙදර යන්න පටන් ගත්තා. මේ ඉතින් ගෙදර යන පාර. අන්තිමට ඉතින් රෙස්ට් කරන්න එහා පැත්තේ තියෙන කැම්පස් එකේ මෙන්න මේ තනකොළ ගොඩේ පොඩ්ඩක් හාන්සි වෙලා. එහෙනම් see you in the next video.